අවසරයි ස්වාමීන් වහන්සේ අදත් සුපුරුදු පරිදි නිර්වාණ පටිපදා සහ විදර්ශනා භාවනා යන මාතෘකාව යටතේ 75 වන දේශනාවයි ආරම්භ කිරීමට සූදානම්ව සිටින්නේ. මේ දේශනා මාලාව මෙහෙයුම් ලබන්නේ අපි කවුරුත් දන්නා විචිත්‍ර ධර්ම කතික මිනිපුර අමාශාන්ති තපෝවන ආරණ්‍ය සේනාසනාධිපති පඬිත නම කියන්න අවසර අතිපූජනීය තපෝවනේ රතන ස්වාමීන් වහන්සේ විසින් මා දැන් ඉතා ගෞරවයෙන් පාද නමස්කාරව ආරාධනා කර සිටිනවා ධර්ම මණ්ඩපයේ වැඩ සිටින වහන්සේට ධර්ම දේශනාව ආරම්භ කරන ලෙසට සාදු සාදු සාදු. සමන්ත චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්සේ සුනන්තු සග්ග මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා සාදු සාදු නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු කතංච පන භික්ඛවේ භික්ඛු කායි කායානුපස්සී විහෙරති ඉද භික්ඛවේ භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛ මූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපිත්වා සුසතුව අස්ස සති සතුව පස්ස සති දීගන්වා අස්ස සන්තු දීගං අස්ස සාමීති පචානාති දීගන්වා පස්ස සන්තු දීගං පස්ස සාමීති පචානාති රස්සන්වා අස්ස සන්තු රස්සං අස්ස සාමීති පචානාති රස්සන්වා පස්ස සන්තු රස්සං පස්ස සාමීති පචානාති සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති පස්සම් භයං කාය සංකාරං අස්ස සිස්සාමීති සික්ඛති පස්සම් භයං කාය සංකාරං පස්ස සිස්සාමීති සික්ඛති. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, පුණ්‍යවන්ත ඕස්ට්‍රේලියාවේ පදිංචි විශ්‍රාමලත් යුද හමුදා කර්නල් අපි සුපින්වත් කාලිංග ගුණරත්න මැතිතුන්, සමන්ති ගුණරත්න ඉරාවර පින්වන්ත මැතිණිය, සත්පුරුෂයෝ ඉරිදා දින සංවිධානය කරන පින්බර සූත්‍ර ධර්මදේශනා මාලාවේ අද 75 වන ධර්මදේශනාව පවත්වන්නටයි මේ සූදානම් වෙන්නේ. පින්බර ධර්මදේශනාව අද දවසේදී පවත්වමින් ආශිර්වාද කරනවා විශේෂයෙන්ම පින්වන්ත අපේ කාලිංග මෙතිදුන් සහ සමන්ති ගුණරත්න මෙතිණිය විවාහ දිවියට එළඹිලා එම විවාහ සංවත්සරයේ පහුගිය සති දෙක තුල යෙදලා තිබුණේ. එම පින්වන්ත දෙපළට තුනුරුවන්ගේ ආශිර්වාදයේ දිව්‍යාංගයේ රැකවරණය ලබා ගැනීමෙන් ආශිර්වාදයන් සිදු කරන ලබනවා. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, අද ඔයයන්ට අපි මහා සතිපට්ඨාන සූත්‍රයෙන් දේශනා කරන ධර්ම දේශනා මාලාවේ දෙවන දේශනාවයි සිදු කරනු ලබන්නේ. එදා භාග්‍යවත් තිලෝගුරු බුදුරජාණන් වහන්සේ කුළුරට වැසියන්ගේ
ඒ පළාතේදී දේශනා කරනවා සතර සතිපට්ඨාන සූත්‍ර ධර්ම දේශනාව. ඒ සතර සතිපට්ඨාන සූත්‍ර ධර්ම දේශනාවේ කායානුපස්සනාවේ තියෙන කමඨහන් වලින් පළවෙනි කමඨහන විදිහට භාග්‍යවතුන් වහන්සේ ආනාපාන සති භාවනා කමඨහන තමයි උගන්වන්නේ. ආනාපාන සති භාවනාව අංග සම්පූර්ණව ගත්තහම කායානුපස්සනාවට 4ක්, වේදනානුපස්සනාවට 4ක්, චිත්තානුපස්සනාවට 4ක්, ධම්මානුපස්සනාවට 4ක් කියලා ඔක්කොම 16 ආකාරයක් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සතර සතිපට්ඨානයේ කායානුපස්සනාවේදී දේශනා කරන්නේ මේ 16 ආකාරයෙන් 4 ආකාරයයි. ඒ තමයි කායානුපස්සනාවට ඇතුළත් වන මේ 4 ආකාරය. ඔය 4 ආකාරයෙන් තමයි සියලුම ධානය උපදවා ගැනීම දක්වා ඉස්සරහට යන්නට ඕනේ. අනිත් ටික විදර්ශනාවට අයිති වෙන්නේ. සත්පුරුෂ පින්වත්නි, භාග්‍යවත් තිලෝගුරු බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි, මේ පැවිදි පින්වතුන් වහන්සේ කයේ කයානුව බලමින් වාසය කරන්නේ කොහොමද? මහණෙනි, මේ ශාසනයේ පැවිදි පින්වතුන් වහන්සේ කැලේකට ගිහිල්ලා, ගහක් මුලකට ගිහිල්ලා, හිස් ගෙයකට ගිහිල්ලා, පරියන්කයෙන් වාඩි වෙලා, ශරීරී කෙලින් තියාගෙන, සිහිය පිහිටුවාගෙන, සිහියෙන්ම ආස්වාස කරනවා, සිහියෙන්ම ප්‍රාස්වාස කරනවා. දීර්ඝ කොට බොහෝ වේලාවක් හුස්ම ගන්නකොට ඒ ආස්වාස කරන වාතේ බොහෝ වේලාවක් ගන්න වාතය. බොහෝ වේලාවක් ප්‍රස්වාස කරද්දී ඒක බොහෝ වේලාවක් පිට කරන වාතය. ටික වේලාවක් ආස්වාස කරනවා නම් ඒක ටික වේලාවක් ආස්වාස කරන වාතය. ටික වේලාවක් ප්‍රස්වාස කරනවා නම් ඒක ටික වේලාවක් පිට කරන වාතය. බොහෝ වේලාවක් පිට කරන වාතය තියෙනවා, බොහෝ වේලාවක් ගන්න වාතය තියෙනවා, කෙටි වේලාවක් ගන්න පිට කරන ප්‍රස්වාස වාතය තියෙනවා. ඒ වගේම මුල මැද අග කියන ආස්වාසය ප්‍රකට කරමින්, හොඳට දැනගනිමින්, පුරුදු කරමින්, පුහුණු කරමින් ආස්වාසය පුරුදු කරගන්න ඕන. මුලමැද අග කියන ප්‍රස්වාසය හොඳට දැනගනිමින්, ප්‍රකට කරමින් පුරුදු පුහුණු කරන්න ඕනේ. ඊට පස්සේ 4 වෙනි පියවර ආස්වාස ප්‍රස්වාසයන් සංසිඳුවමි කියන අදහසින් ආස්වාස ප්‍රස්වාසය පුරුදු පුහුණු කරන්න ඕනේ. එතකොට පියවරවල් 4යි බුදුරජාණන් වහන්සේ මෙතෙන්දි දේශනා කරන්නේ. ඒ පියවරවල් 4 තමයි කායානුපස්සනාවේ එන පියවරවල් 4. භාග්‍යවතුන් වහන්සේ මෙහිම උපමාවක් දේශනා කරනවා. දක්ෂ ලියන වඩුවෙක් නැත්නම් ලියන වඩු අතවැසියෙක් දිගට අදිනවා නම් ඒක දිගට අදිනවා කියලා, කෙටි කොටට අදිනවා නම් ඒක කොටට අදිනවා කියලා දැනගෙන කටයුතු කරනවා වගේ බොහෝ වේලාවක් ආස්වාස කරද්දී ඒක දීර්ඝ ආස්වාසයක් කියලා දැනගන්න ඕනේ, පුරුදු කරන්න ඕනේ. කෙටි වේලාවක් ආස්වාස කරනවා නම් ඒක කෙටි ආස්වාසයක් කියලා දැනගන්න ඕනේ, පුරුදු කරන්න ඕනේ. බොහෝ වේලාවක් දිග වේලාවක් ප්‍රස්වාස කරනවා නම් ඒක බොහෝ වේලාවක් ප්‍රස්වාස කරන එකක් කියලා දැනගන්න ඕනේ, පුරුදු කරන්න ඕනේ. ටික වේලාවක් කෙටි වේලාවක් හුස්ම පිට කරනවා නම්, ප්‍රස්වාස කරනවා නම් ඒක කෙටි වේලාවක් ප්‍රස්වාස කරන එකක් කියලා දැනගන්න ඕනේ, පුරුදු පුහුණු කරන්න ඕනේ. ඒ වගේම හුස්මේ මුල මැද අග දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕනේ. ආස්වාස ප්‍රස්වාසයේ සංසිඳවනවා කියන අදහසින් ආස්වාස ප්‍රස්වාසයේ සංසිඳවනවා කියලා
පුරුදු පුහුණු කරන්න ඕනේ. මේ විදිහට තමන්ගේ ගන්නා පිට කරන ඒ ආස්වාස ප්‍රස්වාස ශරීරයේ ඒ ශරීරයේ අණුව බලමින් වාසය කරන්න ඕනේ. එතකොට මෙතන ශරීරය කියන්නේ ඔබේ ඔය ඇඟට නෙමෙයි. හුස්ම කයට, හුස්ම ශරීරයට, හුස්ම සම්බන්ධව කියන්නේ. අනුන්ගේ ආස්වාස ප්‍රස්වාස ශරීරයේ අණුව බලමින් නුවණින් බලමින් වාසය කරන්න ඕන. ඒක බාහිර අයගේ ආස්වාස ප්‍රස්වාසය සම්බන්ධව. අනුන්ගේ හා තමන්ගේ ආස්වාස ප්‍රස්වාස ශරීරයේ ආස්වාස ප්‍රස්වාස ශරීරයේ අණුව බලමින් වාසය කරන්න ඕනේ. ආස්වාස ප්‍රස්වාසයන්ගේ හට ගැනීම බලමින් වාසය කරන්න ඕනේ. ආස්වාස ප්‍රස්වාසයන්ගේ නැතිවීම බලමින් වාසය කරන්න ඕනේ. යම් කාලෙක යම් විනාශයක් සිද්ධ වෙනවද ඒ ආස්වාස ප්‍රස්වාසයන්ගේ විනාශය සිදුවන ආකාරය දැනගනිමින් කටයුතු කරන්න ඕන. නුවණේ වැඩිම පිණිස සිහියේ වැඩිම වෙනුවෙන් ආස්වාස ප්‍රස්වාස දෙකම අනුව සත්වයක් නෑ මෙතන, පුද්ගලයෙක් නෑ මෙතන, මම කියලා කෙනෙක් නෑ කියලා ඒ සත්‍ය අවබෝධ කරමින් කටයුතු කරන්න ඕනේ. තණ්හා දිට්ඨි ඒවා චිත්තසංතතියෙන් නැති කරගන්න කටයුතු කරගන්න ඕනේ. මේ පින්වතුන් සත්ව ලෝකයේ කිසිම දෙයක් ආත්මේ විදිහට සත්‍යයා පුද්ගලයා මම කියලා ගන්නෙ නැහැ. එහෙම දෙයක් නැති බව භාවනා ඥානෙම අවබෝධ කරගන්න හින්දා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි, මෙසේද ඒ පැවිදි පින්වතුන් වහන්සේ ශරීරයේ අණුව බලමින් වාසය කරනවා කියලා. කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි, සියලුම සම්මා සම්බුදු පියාණන් වහන්සේලා ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වෙන දවසේ වඩි වී ආනාපාන සති භාවනාව, බුද්ධත්වයට ආසන්න වෙලාවේ වැඩි වේ ආනාපාන සති භාවනාව. ඒ ආනාපාන සති භාවනාවෙන් තමයි ධානය සියල්ලම උපදවා ගත්තේ, විදර්ශනාවට නන්වල මගඵල ලබා ගත්තේ. ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් උනේ ඒ සියලු බුදුරජාණන් වහන්සේලා සම්මා සම්බුද්ධත්වයට පත් වුණු ආනාපාන සති භාවනාව තමයි බුදුරජාණන් වහන්සේ මහා සතිපට්ඨාන සූත්‍රයේදී මුලින්ම දේශනා කරන්නේ. මේ ආනාපාන සති භාවනාව වඩන්න ඕන විදිහක් තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ මේ කායානුපස්සනා 4 ගැන දේශනා කළේ විදර්ශනාවට නම් වන විදිහ ගැන දේශනා කළ සත්‍යයේ පුද්ගලික ආත්මයක් මම කියලා කෙනෙක් නැහැ කියලා ධානය උපදවාගෙන හෝ ධානය උපදවා ගන්නේ නැතිව මගපල් ලබන්නට විදර්ශනාවට යොමු කරන ආකාරයේ මහා කරුණාවෙන් ලොවට දේශනා කළා. පින්වත්නි, ආනාපාන සති භාවනා වඩන්නට කටයුතු කරන පින්වතුන් කතංචපන භික්ඛවේ භික්ඛුව කායේ කායානුපස්සී විහෙරති. ඉද භික්ඛවේ භික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපිත්තා කියන විදිහට තමයි කටයුත්ත පටන් ගන්න ඕන. ඒ කියන්නේ ආනාපාන සති භාවනා වඩන්න සුදුසු ස්ථාන තියෙනවා. අනෙක් භාවනා වගේ හිතගෙන කරන භාවනාවක් නෙමෙයි, සක්මන් කරමින් කරන භාවනාවක් නෙමෙයි, නිදාගන්න ඉරියව්වෙන් කරන භාවනාවක් නෙමෙයි. සුදුසු ස්ථානයක් තෝරගෙන ස්ථානයට යන්න ඕනේ. ආනාපාන සති භාවනා වඩන්න කැමති කාන්තාවන් වේවා පිරිමින් වේවා මිනිස්සු වැඩිය ගැවසෙන්නේ නැති තමන්ගේ නිවසේ කාමරයක් හෝ එහෙම නැත්නම් යාන වාහන කර්මාන්තශාලා වගේ ඒව නැති, ඒක සද්ද බද්ද නැති, කරදර නැති නිස්කලංක භාවනාවට සුදුසුතරක් හරි, ඒකට ගැළපෙන වනාන්තරයක් හරි විවේකයෙන් ඉන්න පුළුවන් ඒ ගස් මුල් හිස් ගෙවල් වගේ සුදුසු තැනකට යන්නට ඕනේ.
ඒ සුදුසු තැනක් තෝරගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඉද බික්කවේ බික්කු අරඤ්‍යගතෝ වා රුක්කමූලගතෝ වා ආදී විදිහට. මේ ශාසනයේ පැවිදි පින්වතුන් වහන්සේ කැලේකට ගිහිල්ලා හරි ගහක් මුලකට ගිහිල්ලා හරි හිස්කේකට ගිහිල්ලා හරි පරියන්කයක් බැඳගෙන ශරීරයේ කෙලින් පිහිටුවාගෙන සිහියෙන් ආස්වාස ප්‍රස්වාස කරන්න ඕන. එතකොට සිහිය ඉදිරිපත් කරගෙන සිහිය පිහිටුවාගෙන ඒ ආස්වාස ප්‍රස්වාසය මෙනෙහි කරන්න ඕන. එතකොට පින්වත්නි ඔය ඇත්තන්ට අරඤ්‍යගතෝ වා රුක්කමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා කිව්වහම වැඩිය මිනිස්සුયો ගැවසෙන්නේ නැති හිත එකඟ කරගන්න බාධාවක් වෙන්නේ නැති කනෙන් විවිධ අරමුණු ඇහෙන්නේ නැති නාසයෙන් විවිධ අරමුණු ගන්නෙ නැති ඇහෙන් විවිධ අරමුණු ගන්නෙ නැති ජනාකීන නොවුණු යාන වාහන කර්මාන්තශාලා සද්දවද්ද නැති කරදර නැති බොහෝම නිස්කලංක තැනක් තෝරගන්න ඕනේ. ඒ වගේ නිස්කලංක තැනකට ගිහිල්ලා මුලින්ම පූර්ව කෘත්‍යයන් සම්පූර්ණ කරගන්න ඕනේ. භාවනාවෙන් ඉහළම දියුණුවක් ලබන්න නම් මීට කලින් භාවනා කරලා තියෙන පුහුණුවකුත් අතිශයින් උපකාර වෙනවා. ශ්‍රද්ධාව තමන්ගේ චිත්තසංතතිය තුළ උපදවා ගන්නවා නම් ඒ වගේම කේන්තියේම තරහයේම තමන්ගේ චිත්තසංතතිය නැති කර ගන්නවා නම් බුද්ධානුස්මතියෙන් ශ්‍රද්ධාව ඇති කර ගන්නවා කේන්තියේම තරහවාදිය මෛත්‍රිය නිසා නැති කර ගන්නවා රූප ශබ්ද ආදියට ඇලෙන ඒ ගතිය ඒ ඇලෙන ගතිය අසුබේ නිසා නැති කර ගන්නවා නුවණ ඇති කර ගන්නවා මානානුස්මතිය මෙනෙහි කරමින් ඒ වගේ පූර්ව කෘත්‍යයන් සිදු කරගෙන තමන්ගේ හිත සකස් කරගෙන තියෙන අයට අපහසුයක් නැතුව හොඳට ආනාපානසති භාවනාවෙන් දියුණුව ලබන්න පුළුවන්කම තියෙනවා. බුද්ධානුස්සති මෛත්‍රී අසෝ මරණ මුල් කාලේ වැඩලා ඒ හුරුව ඒ පුහුණුව හිතට අරගෙන කෙලෙස් නැති මට්ටමට චිත්තසංතතිය සකස් කරගත්තාම නැවත පූර්ව කෘත්‍යයන් විදිහට ඒක කරන්නේ නැතුව කෙලින්ම ආනාපාන සතියට බැස ගන්න පුළුවන්කම ලැබෙනවා. ආනාපාන සති භාවනාවේදී ඒ භාවනා කරන යෝගාවචරයා කමඨහන් කියා දෙන ගුරුවරයෙක් ළඟට ගිහිල්ලා කමඨහන ඉගෙන ගන්න ඕනේ. ආනාපාන සති භාවනා කමඨහන ඉගෙන ගන්න ඕන. ආනාපාන සති භාවනාව ඉගෙන ගන්නකොට මෙන්න මේ විදිහට කොටස් පහකින් දැනගන්න වෙනවා. උග්ඝහ පරිපුච්ඡා උපට්ඨාන අප්පනාලක්කන උග්ඝහ පරිපුච්ඡා උපට්ඨාන අප්පනාලක්කන උග්ඝහ කමඨහන ඉගෙන ගන්න ඕනේ පාඩම් කර ගන්න ඕනේ මේ ආනාපාන සතියේ දී ගන්නවා අසසන්තෝ දීගං අසසාමීති රස්සන්න අසසන්තෝ රසං අසසාමීති ආදී විදිහට මේ තියෙන භාවනා කමඨහන හොඳට ඉගෙන ගන්න ඕනේ කටපාඩම් කර ගන්න ඕන. දෙවැනියට පරිපුච්ඡා ඉගෙන ගත්තේ කමඨහනේ තේරුම දැන ගන්න ඕන. ඉගෙන ගත්ත කමඨහනේ තේරුම දැනගන්න ඕන සැකතන් නිරවුල් කරගන්න ඕන සැකයක් නැතුව හොඳට ඒ නිවැරදි කවුන තේරුම් ගන්න ඕන. ඊට පස්සේ උපට්ඨාන කමඨහන වඩද්දි නිමිති ඇති වෙන්නේ මෙන්න මේ වගේ. දැන් පරිකර්ම නිමිත්තෙන් පස්සේ උද්ඝහ නිමිත්ත ඇතිවන විදිහක් තියෙනවා. ටිකක් අඳුරට වගේ ඒ උද්ඝහ නිමිති ඇති වෙනවා. හැබැයි ප්‍රතිභාග නිමිති ඊට වඩා බොහොම පැහැපත් නිශ්චලව බොහොම ප්‍රබල පැහැපත්කමක තියෙනවා. හැබැයි නිමිත්ත බැලුවොත් භාවනාව නැති වෙලා යනවා. එතකොට නිමිත්ත ඇති වෙන්නේ මෙහෙමයි ඇතුළු නිමිත්ත නැති වෙන්නේ මේ විදිහටත් දැනගන්න ඕන. ඊට පස්සේ අප්පනා කියලා කියන්නේ භාවනා කරනකොට ධානය කියන්නේ අර්පණා ඇති වෙන්නේ මෙහෙමයි කියලා ඉගෙන ගන්නත් ඕනේ. භාවනා කරනකොට ධානය ඇති වෙන්නේ මෙහෙමයි ධානය උපදවා ගන්න ඕනේ මේ විදිහට
උද්ඝාන නිමිති පහ කරලා ප්‍රතිභාග නිමිති පහ කරලා උපචාර සමාධියට ඇවිත් එයත් පහ කරගෙන ඉස්සරහට යද්දි තමයි ධ්‍යාන උපදවා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඊට පස්සේ ලක්කන කමඨානයේ ස්වභාවය හොඳට දැනගන්න ඕනේ. ආනාපාන සති භාවනා වඩද්දි පින්වත්නි ඉරියව්ව අතිශයින් වැදගත්. ඉරියව් හතරක් තියෙනවානේ. ඇවිදිමින් හිටගෙන සක්මන් කරමින් හිටගෙන ඉඳගෙන නිදාගෙන කියලා ওই විදිහට හතර ක්‍රමයක් තියෙනවානේ. මෙයින් අපිට හිටගෙනත් ඇවිදිමිනුත් නිදාගෙනත් ආනාපාන සති භාවනාව වඩන්න පුළුවන් කමක් නැහැ. හිටගෙනත් ඇවිදිමිනුත් නිදාගෙනත් ආනාපාන සති භාවනාව වඩන්නට පුළුවන් කමක් නැහැ. ඒකට හේතුව තමයි හිටගෙන ආනාපාන සති භාවනාව කරන්න බැහැ. සක්මන් කරමින් හිටගෙන ආනාපාන සති භාවනාව කරද්දී නොසන්සුන්කමක් උද්දච්චයක් ඇති වෙනවා. නිදාගෙන භාවනා කරද්දී කම්මැලිකමක් කුසීතකමක් ඇති වෙනවා. ආනාපාන සති භාවනා වඩන්න ගැළපෙන සුදුසුම ඉරියව්ව තමයි කොඳු ඇටපෙලේ ඇට 18ම පිළිවෙලින් කියන විදිහට උඩුකය කෙලින් තියාගෙන හිඳගෙන බද්ධ පරියන්කයෙන් එරමිනිය ගොතාගෙන භාවනා කරන එක. සම මස් නහර ආදිය නැමින් නැති හින්දා මෙහෙම ඉන්නකොට හිත හොඳට එකඟ කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ආනාපාන සතියට බැසගන්න විදිහකුත් තියෙනවා. හැමෝටම මම දේශනා කරන එක ඇහෙනවද? ඔබට දැන් පැහැදිලි නේද? ඇහෙනවා සාරද පැහැදිලි හොඳට. සත්පුරුෂ පින්වත්නි සිත පිහිටුවා ගන්න ඕන තැනකුත් තියෙනවා. දැන් කොන්ද කෙලින් කරගෙන S2 පියාගෙන වම් අත උඩින් දකුණු අත තබාගෙන භාවනාවට වාඩි වුණු යෝගාවචරයා ඒ නිස්කලංක සංසුන් පිරිස නැති ජනසූනි ස්ථානේ පරියන්කෙන් වාඩි වුණාට පස්සේ බාහිර අරමුණු වලට හිත යොමු වෙන්න ඉඩ දෙන්නේ නැතිව ආස්වාස ප්‍රස්වාස වාතයේ ඇතුල්වන පිටවන නාසයේ අග හිත පිහිටුවා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔබ ඇහින් අරමුණු ලක්ෂ ගණනින් ගන්නවා. කනින් නාසයෙන් දිවෙන් ශරීරයෙන් ඔබ අරමුණු සාමාන්‍ය ලක්ෂ ගණනින් ගන්නවා. හැබැයි ඔය ඇත්තෝ විවිධ අරමුණු ගන්න පුරුදු වෙලා තියෙන ඒ දොරටු හයේ ඇතිවන ඒ සිත් වෙනුවට නාසයේ අග හිත පිහිටුවාගෙන එකම එක අරමුණයි දැන් තියාගෙන පුරුදු කරන්නේ. වෙනදා අරමුණු ගොඩක් එක්ක සිත් පරම්පරාව තියාගත්තට දැන් එක අරමුණක් එක්ක සිත් පරම්පරාව පුහුණු කරන්නයි හදන්නේ. බාහිර අරමුණු වලට හිත යන්න දෙන්නේ නැතුව ආස්වාස ප්‍රස්වාස වාතයේ ඇතුල්වන පිටවන දොරටු වන නාසයේ අග සිත පිහිටුවා ගන්න ඕන. ඇතුල්වන පිටවන දොරටු වන නාසයේ අග හිත පිහිටුවා ගාදී සමහරුන්ට තියෙන දිග නහයක්. ඒ කියන්නේ නාසයේ අගට හුස්ම වත්න බව දැනෙනවා. පිට තියෙන හුස්ම ඇතුළට ගද්දී ඇතුළ තියෙන හුස්ම පිට කරද්දී. ඒ වගේම තවත් සමහර අයට උඩුතොල අගටත් දැනෙනවා. නාසයේ අග හෝ උඩුතොල අග ඒ කෙටි නහයක් තියෙන අයට ඒ විදිහට දැනෙනවා. ඒ විදිහට ඇත්තටම සිද්ධ වන ක්‍රියාවලිය තමයි බලන්නේ
බලෙන් හුස්ම ගන්නවත් බලෙන් හුස්ම පිට කරන්නවත් නැහැ. බලෙන් හුස්ම ගැනීමක් හෝ බලෙන් හුස්ම පිට කිරීමක් හෝ නැතිව බාහිර අරමුණු වලට හිත යොමු වෙන දෙන්නේ නැතිව ආස්වාස ප්‍රස්වාස වාතය ඇතුල්වන පිටවන දොරටුව වන නාසය අග සිත පිහිටුවාගෙන ඒ ආස්වාස ප්‍රස්වාස අරමුණු කරගත් සිහිය නාසය අග පිහිටුවාගෙන සිහිය ඇතිව ආස්වාස කරන්න ඕනේ සිහිය ඇතිව ප්‍රස්වාස කරන්න ඕනේ කොයි වෙලාවකවත් සිහිය ඇතුව බලෙන් ආස්වාස කරන්නේ බලෙන් ප්‍රස්වාස කරන්නේ මේ ශරීරයේ ක්‍රියාකාරීත්වයේ අනුව ශාරීරික දහනය වන ස්වභාවයේ හැටියට පියවරෙන් පියවර හුස්ම ශරීරයට ගන්න විදිහක් තියෙනවා සමහරවිට දිග හුස්ම කීපයක් අරගෙන කෙටි හුස්ම කීපයක් අරගෙන දිග හුස්මක් දිග කෙටි හුස්මේ අතරින් පතර ගැළපෙන විදිහට ශරීර දහනය සහ ශාරීරික ස්වභාවයේ අනුව ඒක සිද්ධ වෙනවා ඒ ක්‍රමේ වෙනස් කරන්නේ අපි මේ ශරීරයට හුස්ම ගන්න පිට කරන තියෙන ක්‍රමේ තමයි වෙනස් තියෙන ක්‍රමේ අනුව තමයි බලන්නේ එතකොට තියෙන රිද්මේ වෙනස් කරන්නේ තියෙන ස්වභාවය වෙනස් කරන්නේ නැහැ. ආස්වාස ප්‍රස්වාස වාතයේ විදිහට ආනාපාන සතියේදී ආස්වාසය කියන්නේ හුස්ම ඇතුල් වෙන එකට. ප්‍රස්වාසය කියන්නේ හුස්ම පිටවන එකට. එතකොට හුස්ම වාරයක් ඇතුල් වෙනකොට හීන් සීරුවේ හුඟක් වෙලා ඇතුල් වෙනවා නම් ඒ හීන් සීරුවේ හුඟක් වෙලා ඇතුල් වන ඒ හුස්ම හඳුන්වන්නේ අපි දීර්ඝ ආශ්වාසයක් කියලා. බොහෝ වේලාවක් හුස්ම ඇතුල් වෙනවා නම් පිට කරනවා නම් ඒක බොහෝ වේලාවක් පිට කරන හුස්මක්. එතකොට දීර්ඝ වේලාවක් බොහෝ වේලාවක් ආශ්වාස කරන බොහෝ වේලාවක් ප්‍රශ්වාස කරන හුස්ම දිග හුස්මක්. කෙටි වේලාවක් නැත්තම් ඉක්මනටම ඇතුල් වෙලා ඉක්මනටම පිට වෙලා යනවා නම් ඒක කෙටි ආශ්වාසයක්. ඉක්මනටම ඇතුල් වෙලා ඉක්මනටම පිට වෙනවා නම් ඒක කෙටි ආශ්වාසයක් වගේම කෙටි ප්‍රශ්වාසයක්. මේ විදිහට දීර්ඝ හුස්මක් ඇතුල් වෙනකොට ඇතුල් වෙන බව දැනගනිමින් නොකඩවා සිහි කරන්න ඕනේ. වෙන කිසිම බාහිර අරමුණක් වෙන කිසිම රූපයක් සද්දයක් එක්ක හිත කල්පනාවක් මොනවත් නැතුව එක දිගටම මේක මෙනෙහි කරන්න ඕන. දීර්ඝ හුස්මක් පිට වෙනකොට දීර්ඝ හුස්මක් කියලත් දීර්ඝ හුස්මක් ඇතුල් වෙද්දී දීර්ඝ හුස්මක් කියලත් කෙටි හුස්මක් පිට වෙද්දී කෙටි හුස්මක් ඇතුල් වෙද්දී කෙටි හුස්මක් කියලත් ඒ ආස්වාස ප්‍රස්වාසයේ දැනගනිමින් නොකඩවා සිහි කරන්න ඕනේ. කෙටි හුස්මක් පිට වෙනකොට දිග හුස්මක් පිට වෙනකොට කෙටි හුස්මක් ඇතුල් වෙද්දී දිග හුස්මක් ඇතුල් වෙද්දී මේ නොකඩවා සිහි කරන මේ ස්වභාවයේ පින්වත්නි ආනාපාන සති භාවනා වෙනවා. මෙතනදී ඔය ඇත්තෝ දවසකට ලක්ෂ කෝටි ගණන් සිත් එක්ක නානාපකාර අරමුණු අරගෙන තියෙද්දි දැන් භාවනා කරන්න ගන්න සම්පූර්ණ කාලය තුල තියෙන්නේ සිත් ලක්ෂ ගාණක් පුරුදු විදිහටම ඇති වෙනවා. සිත් ලක්ෂ ගාණක් ඇති වෙමින් නැති වෙමින් යනකොට ඔය ඇත්තෝ විසින් පින්වත්නි එකම එක අරමුණයි ගන්නෙ. වෙනද අරමුණු ලක්ෂ ගාණක් අරගෙන ඒත් එක්ක ලෝභ දේශ මෝහ ආදී ඇති වෙලා අකුසල සිත් ඇති වෙලා ඔබේ චිත්තසංතතිය අකුසලට බරව ඒ ඇතිවන ජවනයන්ගේ විපාක විදිහට මෙලොවට පරලොවට බොහෝ හානිදායක අකුසල කර්ම රැස් කර ගන්නවා. නමුත් දැන් ඒ වෙනුවට ඔය ඇත්තෝ පුරුදු කරනවා චිත්තසංතතිය. චිත්තසංතතිය මේ විදිහට පුරුදු පුහුණු කරනකොට පින්වත්නි ඔබට හැකියාව හම්බ වෙනවා සිත තුළ තියෙන චෛතසික ධර්ම වල අරමුණට හිත නැන්වීම කියන විතක්කේ අරමුණේ හැසිරවීම කියන විචාරයේ ඒ පීති සුඛ ඒකාග්‍රතාවය ඇති කර ගන්න. දැන් ඔය ඇත්තෝ ඉපදිච්ච දවසේ ඉඳන් අද දක්වා බැලුවාම නොකඩවාම එදා පටන් අද දක්වා හුස්ම අරන් තියෙනවා.
ඉපදුණු දවසේ ඉඳන් අද දක්වා ඔබ ගත්ත හුස්ම ප්‍රමාණය අපිට හිතලා කල්පනා කරලා අවසන් කරන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඔබ එදා පටන් අද දක්වා ගත්ත හුස්ම කොච්චරක් ගත්තද කිව්වොත් ඔය ඇත්තන්ට හිතා ගන්නත් බැරි තරම්. ඒ වුණාට හුස්ම ගත්තා හුස්ම පිට කළා ඒක එහෙම දිගටම සිද්ධ වුණා. හැබැයි ඔය ඇතු සිහිනුවණින් ඒ දිහා බැලුවේ නැහැ. සිහිනුවණින් ගන්න පිට කරන හුස්ම දිහා බලමින් කටයුතු කරනවා නම් පින්වත්නි ඔබට පුළුවන් උද්ඝාර නිමිති ප්‍රතිභාග නිමිති උපචාර සමාධි අර්පණා සමාධි විදර්ශනා ඥානේ මගඵල උපදවා ගැනීම මේ සියල්ලම සිද්ධ කර ගන්න. එතකොට ආනාපාන සති භාවනාව අංග සම්පූර්ණ භාවනා ක්‍රමයක් බව මතක තියාගන්න ඕන. ඒ කියන්නේ ධ්‍යාන උපදවා ගන්න කලින් ඉඳලා මුල ඉඳලා ධ්‍යාන උපදවාගෙන පංච අභිඥා සියල්ල උපදවා ගැනීම දක්වා සමත භාවනාවෙන් කෙලවරටත් විදර්ශනා භාවනාවෙන් රහතන් වහන්සේ නමක් වීම දක්වා අංග සම්පූර්ණව එහි කෙලවරටත් දෙපැත්තෙන්ම යන්න තියෙනවා නම් යම්තාක් උපරිම සීමාවක් දුරක් ඒ උපරිම සීමාව යන්න පුළුවන් විදියට තියෙන අංග සම්පූර්ණ භාවනා ක්‍රමයක් තමයි ආනාපාන සති භාවනාව කියලා කියන්නේ. මේ ලෝකේ උපදින ඇත්තෝ තමන්ගේ ජීවිතේට එක් එක් ඉලක්ක තියාගන්න ඕනේ. දැන් ඔය ඇත්තෝ මනුස්ස ජීවිතේ තව ඉන්නේ ඊටාම සුළු කාලයක්. කොහොම වුණත් මිනිස් ලෝකේ උප්පත්තිය ලබන අයට පින්වත්නි පුළුවන් කමක් නැහැ අවුරුදු 100කට වඩා ඉන්න. දැන් අද කාලේ 100ට අඩුවෙන් බොහෝ දෙනා මානයටපත් වෙනවා. සමහර උදවිය නම් මව් කුසට ඇවිල්ලා සතියක් විතර ලී පාටට හැරෙන්නේ නැතුව තලතෙල් පැහැයක් තියෙනවානේ. ඔය කාලේ මානයටපත් වෙන මව්පියෝ දන්නේත් නෑ සමහර වෙලාවට. ඒ විදිහට මානෙ කියන එක ජීවිතේට වේගෙන් ලං වෙනවා. නොනැති පින්වතුන් නම් හැකිතාක් ඉක්මනට කල් යවන්න නැතුව ප්‍රතිඵල ගන්න ඕනේ. මේ ආනාපාන සති භාවනාව කියන්නේ අන්න ඒ වගේ ප්‍රතිඵල ඉහළින්ම ලබා ගන්න පුළුවන් භාවනා ක්‍රමයක්. එක තැනක නතර වෙන්නේ නැහැ. අද ලබන වනන් දියුණුවක් අද ලබන දියුණුවට වඩා පින්වත්නි හෙට දියුණුවෙන් ඉස්සරහට යන්න ඕනේ. හෙට ලබන වනන් දියුණුවක් ඊට වඩා ඉස්සරහට යන්න ඕනේ. සමහර උදවිය දන්නේ නැති කමට වරද්දගෙන මාර්ගය වරද්දගෙන භාවනා කළාද කියලා හෙව්වොත් මං අවුරුදු 20ක් 25ක් 30ක් 40ක් භාවනා කරනවා කියනවා. කොහොමද කොච්චර දියුණුව ලැබලා තියෙනවද කියලා අහුව සමහරලාට ඒ කට්ටිය මුලින් පටන් ගත්ත තැනම තමයි ඉන්නේ එකම තැන. ඒක වැරදි. එහෙම වෙන්න හොඳ නැහැ. අද ලැබූ දියුණුවට වඩා හෙට අද නතර කළ තැන ඉඳන් හෙට තව දියුණු වෙන්න ඕනේ. අනිද්දා තව දියුණු වෙන්න ඕනේ. ආනාපාන සති භාවනාවේ යන්න පුළුවන් උපරිම දියුණුව සමත පැත්තෙනොත් මේ විදර්ශනාවේ මඟපල් ලැබීම දක්වාත් යන්නට ඕනේ. මේ ආනාපාන සති භාවනා වඩන පින්වතුන් නොකළ යුතු දේවල් වගේක් තියෙනවා. යෝගාවචරු ඒ කියන්නේ භාවනා කරන කටයුතු කරන ඔය ඇත්තෝ ආනාපාන සති භාවනාව වඩද්දී කොයි වෙලාවකවත් බලෙන් හුස්ම ගන්නත් එපා බලෙන් හුස්ම පිට කරන්නත් එපා. හුස්ම බලෙන් ගැනීමත් වැරදි හුස්ම බලෙන් පිට කිරීමත් වැරදි. මොකද මේ ශරීරයේ අභ්‍යන්තරයේ ශරීරයේ විවිධ තැන්වල මුළු ශරීරයේ පුරාම ආස්වාස ප්‍රස්වාස වාතයෙන් ගන්නා ඒ දේවල් ක්‍රියාත්මක වන විදිහ අනුව තමයි ශරීරයේ දිග හුස්ම කෙටි හුස්ම ගන්නෙ. සමහරවිට දිග හුස්ම කීපයක් අරගෙන කෙටි හුස්මක් ගන්නවා. කෙටි හුස්ම කීපයක් අරගෙන දිග හුස්මක් ගන්නවා. මේ කෙටි හුස්ම කීපයක් ගත්තත් දිග හුස්ම කීපයක් ගත්තත් ඒ ගන්න දිග හුස්ම කෙටි හුස්ම ගැන මෙනෙහි කරනවා. ඇරෙන්න බලෙන් හුස්ම ගැනීම කොයි වෙලාවකවත් කරන්න එපා. ඒක වැරදි. බලෙන් හුස්ම ගන්නකොට ශරීරයේ අපහසුතාව ගොඩක් ඇති වෙනවා. මොකද ශරීරයට ඕන කරන හුස්මේ
පෝෂණයේ ස්වභාවය ලැබෙන්නේ නැතුව යනකොට වෙවුලන්න, දාඩිය දාන්න, ඒ වගේම ඇඟ හිත නොසන්සුන් වෙන්න, කේන්ති යන්න, ඔන්න ඔය වගේ තත්ත්වයන් ගොඩාක් ඇති වෙනවා. ඒක නිසා නුවණැති පින්වතුන් විසින් බලින් හුස්ම ගැනීමත් පිටකිරීමත් කොයි වෙලාවෙවත් කරන්න හොඳ නැහැ. ස්වභාවයෙන් ශරීරයේ ගන්න පිට කරන හුස්ම දිහා බලමින් සිත පුහුණු කිරීම හිතයි පුරුදු කරන්න ඕනේ. සිත පුහුණු කිරීමයි කරන්න ඕනේ. ඔබ ඔබේ සිත සන්තතිය සිත හොඳට පුහුණු කරන්න ඕන. පින්වතුනි, සමහර යෝගාවචරයින්ට ආස්වාස ප්‍රස්වාස වාතයේ නාස්පුඩු දෙකටම දැනෙන්නේ නැහැ. සමහර අයට දැනෙන්නේ එක නාස්පුඩුවක විතරක් ගෑවෙනවා වගේ. එතකොට එක නාස්පුඩුවක විතරක් ගෑවෙන එතන තමයි සිත පිහිටුවා ගන්න ඕන. සමහර අයට නාස්පුඩු දෙකේම දැනෙන්නේ නැති වෙන්නේ හේතු ගොඩක් තියෙනවා. සමහර අයගේ මේ මස් වැදලි හිම ඇවිල්ලා තියෙනවා. තවත් අයගේ නහය පිහිටීමේ ස්වභාවය තියෙනවා. කොහොම වුණත් නාසයගේ හුස්ම දැනෙන තැන තමයි හිත පිහිටුවාගෙන කටයුතු කරන්න ඕන. ඉස්සර පින්වත්නි, අපේ පැරණි ගුරුවරු, පැරණි ආචාර්යයන් වහන්සේලා ආනාපාන සති භාවනාව දියුණු කරන්න පාවිච්චි කරව ප්‍රතිපත්ති වගේක් තියෙනවා අපේ පටිසම්භිදා මග්ගයේ. විසුද්ධි මාර්ගයේ ඒ බව සඳහන් වෙනවා. විනයට කතාවෙත් ඒක තියෙනවා. පටිසම්භිදා මග්ගයේ විසුද්ධි මාර්ගයේ විනයට කතාවේ මේ ආනාපාන සති භාවනාව පටන් ගන්න අය වෙනුවෙන් දේශනා වෙනවා. ගණනා, අනුබන්ධනා, පුසනා, තපනා, සල්ලක්කනා, විවට්ටනා, පාරිශුද්ධී, තේසංච ප්‍රතිපස්සනා කියලා. ගණනා, අනුබන්ධනා, පුසනා, තපනා, සල්ලක්කනා, විවට්ටනා, පාරිශුද්ධී, තේසංච ප්‍රතිපස්සනා. සද්ධම්මප්පකාසිනියේ ආනාපාන වර්ණනාවේ තමයි ඒක එන්නේ. පැරණි ආචාර්යයන් වහන්සේලා ආනාපාන සති භාවනාව දියුණු කරන්න මෙන්න මේ 8 ආකාරයේ පාවිච්චි කළා. පළවෙනි එක ගණනා. සමහර අයට තමන්ගේ නාසයේ අග හිත පිහිටුවාගෙන ඉදි බොහෝ වේලාවක් ගන්න පිට කරන හුස්ම දැනගන්න අපහසුතාවයක් ඇති වෙනවා. ඒකට හේතුව සාමාන්‍ය ජීවිතයේ ඒ උදවිය කෙලෙස් බහුලව හිතේ නොපුහුණුකමත් එක්ක හිත නොමනා විවිධ අරමුණුත් එක්ක යන්න පුරුදු කරගෙන හිතේ හින්ද එයාට දැනෙන්නේ නැතුව යනවා. ඒ වගේ වෙලාවට හුස්ම දැන ගැනීම වෙනුවෙන් හික්මවා ගන්න ගණනා, ආස්වාසේ ප්‍රස්වාසේ ගණන් කරන්න ඕන. ඒ වගේ වෙලාවට ආස්වාසේ ප්‍රස්වාසේ ගණන් කරන්න ඕන. ඊට පස්සේ අනුබන්ධනා. අනුබන්ධනා කියන්නේ ආස්වාස ප්‍රස්වාසයන් අනුගමනය කරමින් සිහිය පවත්වන්න ඕන. ආස්වාස ප්‍රස්වාසයන් අනුගමනය කරමින් සිහිය පවත්වන්න ඕන. පුසනා, ආස්වාස ප්‍රස්වාස ස්පර්ශ කරන තැන දැනගන්නත් ඕන. තපනා, අර්පණා සමාධි නැත්තම් ධානය පහළ වෙන්නේ කොහොමද? ධාන උපදවා ගැනීම සහ ධාන වසී කරගෙන එහෙම පංච වසීතාවයන්ගෙන් ධානයේ සත්‍යමත් වෙන විදිහම හොඳට දැනගන්න ඕන. සල්ලක්කනා. ඒකේ ත්‍රිලක්ෂණයේ දකිමින් විදර්ශනාවට නංවන්න ඕන. විදර්ශනාවට නංවන්නට ඕනේ. එතකොට විවට්ටනා මාර්ගයේ පාරිශුද්ධි ඵලයේ මේවා ලබන්න ඕන. එතකොට භාවනා කරන්න කලින් මේ භාවනා කමටහනට අදාළ අංග සම්පූර්ණ විස්තරයක් දැනගෙන ඉඳ වෙනවා. අංග සම්පූර්ණ විස්තරයක් ඒ විදිහට දැනගන්න වෙනවා. පින්වත්නි, මේ වගේ ගණනා කියලා කිව්වේ ගණන් කරන එකට.
දැන් ගණන් කරන එක හැමෝම කරන්න ඕන එකක් නෙමෙයි. ඒක ආධිකම්මිකව තමයි කරන්න ඕනේ. ආධිකම්මිකයා කියලා කියන්නේ මීට කලින් කිසිම භාවනාවක් පුරුදු පුහුණු කරලා නැති කෙනාට කියන නමක්. දැන් ආධිකම්මිකයෙක් මීට කලින් භාවනා මොනවත් කරලා නැති කෙනෙක් ආනාපාන සති භාවනාව වඩන්න පටන් ගන්නවා නම් ආස්වාස ප්‍රස්වාස ගණන් කිරීමෙන් තමයි ඒක පටන් ගන්න ඕනේ. ගණන් කරනකොට 1 ඉඳන් 5 දක්වා ගණන් කරලා 5ට වැඩියෙන් හෝ 10ට අඩුවෙන් 5 හෝ 10 ඒ විදිහට තමයි ගණන් කරන්න ඕනේ. 10ට වැඩියෙන් ගණන් කරද්දී ඒ ඇත්තන්ගේ හිත නොසන්සුන් වෙනවා. 10ට අඩුවෙන් හෝ වැඩියෙන් ගණන් කරද්දී ඒ ඇත්තන්ගේ හිත නොසන්සුන් වෙන්න ගන්නවා. මුලින්ම භාවනා කරන පින්වතුන් සතර ආරස්සක භාවනා වඩලා ඉන්නවා නම් ඒ ඇත්තන්ට පෙර පුහුණුව තියෙන හින්දා හරි පහසුයි. සතර ආරස්සක භාවනා කියන්නේ බුද්ධානුස්සති, මෛත්‍රී, අසුභ මරණ කියන ඔය හතරට. බුද්ධානුස්සති භාවනා වඩලා තියෙනවා නම්, මෛත්‍රී භාවනා වඩලා තියෙනවා නම්, අසුභමාන භාවනා වඩලා තියෙනවා නම් ඒ දේවල් ඔක්කොම කුසලයේ වැඩෙන භාවනා හින්දා අකුසල් වලින් හිත මිදිලා කුසලයෙන් හිත සත්‍යමත් වෙලා කුසලයෙන් හිත හැසිරিলা ඒ උදවියට බොහෝ ප්‍රබල දියුණුවක් ලබන්න පුළුවන්කම තියෙනවා. එතකොට ආනාපාන සති භාවනාවේදී සතර ආරස්සක භාවනා වඩපු පින්වතුන්ට සතර ආරස්සක භාවනා පුරුදු පුහුණු කරන අයට ආධිකම්මිකයෙක් නොවන හින්දා ඒ කියන්නේ සතර ආරස්සක භාවනා වඩලා යම්කිසි භාවනාවක් වඩලා ඒ පුහුණුව දියුණුව ලැබලා ඉන්න කෙනෙක් හින්දා ඒ වගේ අයට අපහසුයක් නැතුව හිත එකඟ කරගෙන දියුණු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ අය ආරණ්‍ය සීනාසනයකට හරි ගහක් මුලකට හරි ශුන්‍යාගාරයකට හරි ගිහිල්ලා විවේක පිරිසිදු ආසනයක් පනවගෙන අවශ්‍යතාවයක් ඇති වුණොත් වළඳන්න නැත්නම් පාවිච්චි කරන්න පිරිසිදු වතුර භාජනයකුත් ළඟ තියාගෙන අත්පා මුහුණකට හොඳට හොදගෙන දහඩිය ගඳ එහෙම තමන්ට අපහසුව පීඩාවක් නොවන විදියට ඇඟ සකස් කරගෙන පූර්ව කෘත්‍යයන් සම්පූර්ණ කරගෙන ආසනයේ පරියන්කයෙන් වාඩි වෙන්නට ඕනේ. ශරීරය කෙලින් තියාගෙන බුද්ධානුස්සති, මෛත්‍රී, අසුභ මරණ කියන සතර ආරස්සක භාවනාවන් මෙනෙහි කරන්න ඕනේ. ඒකෙන් ලබන හිතේ සමාහිත බව ලබාගෙන තමන්ගේ නාසයේ අගට සමාහිත වුණු තමන්ගේ හිත යොමු කරලා සුළු වේලාවක් නිහඬව ඉන්න ඕන. එතකොට යෝගාවචර ඔය ඇත්තන්ට ආස්වාස ප්‍රස්වාසයේ නාසයේ අග ගෑවිගෙන ඇතුල් වෙනවා කියලා හොඳට දැනෙනවා, පිට වෙනවා කියලා හොඳට දැනගන්න පුළුවන්. මේ ආනාපාන සති භාවනාවට බැස ගැනීම එතෙන් ඉඳලා කීප පාරක් ආස්වාස වාතයේ නගින් වාතයේ නාසයේ අගින් ඇතුල් වෙනකොට ඇතුල් වෙනවා එහෙම හිතලා මෙනෙහි කරන්න ඕන. හුස්ම ඇතුල් වී අවසන් වෙද්දී අවසන් වෙලා අහපව නැවතත් පිට වෙනකොට ප්‍රස්වාස වාතයේ පිට වෙනවා කියලා මෙනෙහි කරන්න ඕන. මේ විදිහට පින්වත්නි සෝ සතෝ අසසති සතෝ පස්සසති ආනාපාන සතියට බැස ගන්න ඕන. මේ ආනාපාන සති භාවනාවෙන් මහ විශාල දියුණුවක් ලබන්න පුළුවන්. පළවෙනි හතරේ කායානුපස්සනාව කියන්නේ දිගට හුස්ම ගන්න මේ හික්මෙන්න ඕන, දැනගන්න ඕන, පුරුදු කරන්න ඕන. දිගට හුස්ම ගන්නවා කියලා දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕන. කෙටි හුස්මක් ඊට පස්සේ දෙවෙනි පියවර අසසන්තෝ රසං අසසාමීති පජානාති. පළවෙනි එක දීගන්න අසසන්තෝ දීගං අසසාමීති පජානාති. දිගට හුස්ම ගන්නකොට දිගට හුස්ම ගන්නවා කියලත්
දීගන්නා පසසන්තෝ දීගම් පසසාමීති පජානාති දිගට හුස්ම පිට කරනකොට දිගට හුස්ම පිට කරනවා කියලා දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕනේ. දෙවනි පියවරේදී රස්සංවා අසසන්තෝ රස්සං අසසාමීති පජානාති රස්සන්නා පසසන්තෝ රස්සං පසසාමීති පජානාති කෙටි හුස්මක් ගද්දී කෙටි හුස්ම ගන්නවා කියලා දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕන. කෙටි හුස්මක් පිට කරනවා නම් ඒක කෙටි හුස්මක් පිට කරන්නේ ඒක දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕන. ඒ විදිහට සිහි නුවණ හොඳට පුරුදු පුහුණු කරගන්න ඕන. සබ්බකාය පටිසංවේදී අසසිස්සාමි ඉති සික්ඛති. සබ්බකාය පටිසංවේදී පසසිස්සාමි ඉති සික්ඛති. ගන්නා හුස්මේ මුලැමැද අග කියන සියල්ලම දැනගනිමින් හුස්ම ගන්නවා කියලා හික්මෙන්න ඕන පුරුදු පුහුණු වෙන්න ඕනේ. පිට කරන හුස්මෙත් මුලැමැද අග කියන අවස්ථා සියල්ලම දැනගනිමින් පුරුදු පුහුණු කරන්න ඕනේ හික්මෙන්න ඕන. මෙතෙන්දි ගන්නා හුස්මේ මුලැමැද අග කියන්නේ හුස්මත් එක්ක ශරීරයේ ඇතුළට යෑමක්වත් හුස්මත් එක්ක ශරීරයෙන් පිටට යෑමක්වත් නෙමෙයි. ඒක එහෙම කළොත් සම්පූර්ණයෙන් වැරදි. ගන්නා හුස්ම ගන්න බව දැනගන්න නාසයේ අග හිත පිහිටුවාගෙන නාසයේ අග හිත පිහිටුවාගෙන ඉන්න අයට ඒ නාසයේ අග සිත පිහිටුවාගෙන ඉන්න අයට ඒ හුස්මේ මුල මැද අග නාසයේ අග හොඳට දැනගන්න පුළුවන්කම ලැබෙනවා. පිට කරද්දී ඒ හුස්මේ මුල මැද අග නාසයේ අග ඉදි හොඳට දැනගන්න පුළුවන්කම ලැබෙනවා. හුස්මේ මුල මැද අග කියන්නේ නාසයේ අග රැඳලා ඉන්න කෙනාට වැටහෙන හුස්ම ගද්දි පිට කරද්දී ඒකේ මුලත් ගනිමින් ඉද්දී පිට කරමින් ඉද්දී ඒකේ මැදත් ඒ වගේම ඒක අවසන් වෙනකොට ඒකේ අගක් තියෙන කෙලවර. ඊට පස්සේ හතරවෙනි පියවර කියන්නේ පස්සම්බයං කාය සංකාරං අසසිස්සාමීති සික්ඛති පස්සම්බයං කාය සංකාරං පසසිස්සාමීති සික්ඛති. ඒ කියන්නේ පින්වත්නි මේ විදිහට දියුණු වීගෙන යනකොට ඉස්සරහට ඔය පින්වතුන්ට නීවරණ ධර්ම යටපත් වන හින්දා කාමච්ඡන්ද ව්‍යාපාද තිනමිද්ධ උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන නීවරණ ධර්මයෝ යටපත් වන හින්දා විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව කියන ධාන අංග මතුවෙන්න බලවත් වෙන්න ගන්නවා. ඒ ධාන අංග මතුවෙනකොට ඒ ධාන අංග බලවත් වෙනකොට ඒ බලවත් වෙන ධාන අංග නිසා ඔය ඇත්තන්ගේ නීවරණාදී යටපත් වීමේදී හුස්මේ තියෙන තදකම ගුරුසුකම නොදැනී යනවා වගේ අවස්ථාවක් එනවා. මොකද ශරීරය එයාට ගන්න හුස්ම මේ ආස්වාස ප්‍රස්වාසයේ මේ කෙලෙස් යටපත් කරගෙන සිත දියුණු කරනකොට ඒක වෙනස් වෙනවා. බොහොම සියුම් වෙනවා. ඒ සියුම් වෙනකොට හුස්ම ගන්නෙ නෑ කියලා බය වෙන්න එපා. හුස්ම ගන්නවා. අර තමන්ගේ සියුම් වීම හින්දා තමයි ඒක එහෙම දැනෙන්නේ නැත්තේ. සාමාන්‍ය කලබල වෙනකොට කෙලෙස් බර වෙනකොට වේගයෙන් හුස්ම ගන්නවා. කලබලයක් කෙලෙස් බර කමක් නැතුව දෙනකොට බොහොම සංසුන්ව බොහොම තැම්පත් සංසුන් රිද්මයකට හුස්ම ගන්නෙන්නේ. ආනාපාන සතියේදී සංසුන්කම ටික ටික එනවා. ඒ විදිහට දියුණු වීගෙන ඉස්සරහට එනකොට පින්වත්නි ඔය ඇත්තන්ට අදි සීල අදි චිත්ත අදි ප්‍රඥා කියන ලොකු හික්මීමකුත් අදි සීලය වගේම අදි චිත්තේ ප්‍රබල සමාධියකුත් චිත්ත ඒකාග්‍රතාවයකුත් අදි ප්‍රඥා ප්‍රබල නුවණකුත් ඇති වෙනවා. මේ අදි සීල අදි චිත්ත අදි ප්‍රඥාවන් දියුණු කරගෙන තව ඉස්සරහට එනකොට ඔය පින්වතුන්ට හැකියාව ලැබෙනවා පින්වත්නි ඔය උද්ඝාන නිමිති ප්‍රතිභාග නිමිති උපදවා ගන්න. උද්ඝාන නිමිති උපදවාගෙන ප්‍රතිභාග නිමිති උපදවා ගත්තාම තවත් ඉස්සරහට එනකොට තමයි බොහොම ගැඹුරු බොහොම පැහැපත් අත්යේ තියෙන ප්‍රතිභාග නිමිත්ත බොහොම ගැඹුරු නිශ්චල ස්වභාවයකට චිත්ත සාන්තතියපත් වෙනවා. ඒ කාම භූමියේ ලබන්න පුළුවන් ඉහළම උපචාර දියුණුව ඒකෙන් එහාට තියෙන්නේ ඒ රූපාවචර ධාන උපදවා ගැනීම. එතකොට මේ ධාන උපදවා ගත්තා මේකෙත් ප්‍රථම ධාන, ဒုတိ ය ධාන, තෘතීය ධාන, චතුර්ථ ධාන ආදී විදිහට ධානවලත් උපරිම දියුණුවක් ලබන්න පුළුවන්කම තියෙනවා. ඒක විදර්ශනාවට හරවන්නට වග බලා ගන්නට ඕනේ. ඒ විදිහට පින්වත්නි භාග්‍යවතුන් වහන්සේ විසින් මහා සතිපට්ඨාන සූත්‍රයේදී
ආනාපාන සති භාවනාවට අදාළ කරුණු දේශනා කරන්නට යෙදුණා. අද දවසේදී ඔය පුණ්‍යවන්තයෝ හැමදිනාම සතිපට්ඨාන සූත්‍ර ධර්ම දේශනාවන් ශ්‍රවණය කරන්නට යෙදුනේ. අද දවසේදී සුපින්වත් අපේ ඕස්ට්‍රේලියාවේ පදිංචි විශ්‍රාමලත් යුද හමුදා කර්නල් අපේ කාලිංග ගුණරත්න මැතිතුන්ගේ සමන්ති ගුණරත්නයේ රෑබර මැතිනියගේ යුග දිවියට එළඹිලා ඒ විවාහ සංවත්සරය නිමිති කරගෙන ආශිර්වාද කරනු ලබනවා. පින්වන්ත දීපලගේ සහායම දරුවන් ඒ වගේම සත්පුරුෂ විවිධ රටවල් සිටිමින් සතිපට්ඨාන සූත්‍ර ධර්ම දේශනාවන් ශ්‍රවණය කරන ඔබ හැම දිනාගේම නමින් මියගිය ඥාතීනට අපි මේ පින් අනුමෝදන් කරන්නට ඕනේ. ඔය සදහැවතුන් නමින් මියගිය සසරගත නෑදෑයෝ ඒකාන්තයෙන්ම මේ පින් අනුමෝදන් වේවායි කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. ඉදම් මේ ඥාතීනං හෝතු. Idamme ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. Idamme ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. Idamme ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න. ආකාසට්ටාච ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු මම් පරන්ති. නිවනම අරමුණු කරගන්න. ඉදන් මේ පුඤ්ඤං ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු. ආසවක්ඛයා වහං හෝතු. මේ පින මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා. හේතු වේවා. මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම නිවන් දකිනාතුරුම පස්පව් දස අකුසල් කරන පස්පව් දස අකුසල් කරන බාලයින්ගේද බාලයින්ගේද අසත්පුරිසයින්ගේද සත්පුරුෂයින්ගේද පාප මිත්‍රයින්ගේද පාප මිත්‍රයින්ගේද ආශ්‍රය නොලැබේවා. ආශ්‍රය නොලැබේවා. දානාදී පින්කම් කරන පින්කම් කරන සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී භාවනා වඩන සත්පුරිසයින්ගේද සත්පුරුෂයින්ගේද කල්යාණ මිත්‍රයින්ගේද කල්යාණ මිත්‍රයින්ගේද බුද්ධාදී ආර්ය මහෝත්තමයින්ගේද ආශ්‍රයම ලැබේවා. ආශ්‍රයම ලැබේවා. පින්වත්නි ඔබටයි අපි ආශිර්වාද කරන්නේ. සුපින්වත් අපේ කාලිංග ගුණරත්න මැතිතුන්ට සමන්ත ගුණරත්න මැතිණියට ඔබ දෙපළට සුපින්වත් විවාහ දිවියේ සංවත්සරේ නිමිත්තෙන් ආශිර්වාද කරනවා. ඔබට තුනුරුවන්ගේ සරණින් නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. සත්පුරුෂ පුණ්‍යවන්ත විවිධ රටවල සිටිමින් සම්බන්ධ වූ ඔබ හැම දිනාටම තුනුරුවන්ගේ ආශිර්වාදයේ දෙවියන්ගේ රැකවරණය ලැබේවා. නිදුක් නිරෝගී දීර්ඝායුෂම ලැබේවා. සාදු සාදු. අභිවාදන සීලිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරු ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිච්ඡතු. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං දුල්ලභේන මයා ලද්දං පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමහං. ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බා සාමිනා කතම් පුඤ්ඤං මය්යං දාතබ්බං සාදු සාදු අනුමෝදාමි.
ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්ඡයන් කමත මේ බන්තේ ඕකාස කමාමි බන්තේ ත්‍රියම්පි ඕකාස කමාමි බන්තේ තතියම්පි ඕකාස කමාමි බන්තේ අවසරයි ස්වාමින් වහන්සේ තෙරුවන් සරණයි පින්වත් සියලු දෙනාටම සදා වන්දනීය පූජනීය නම කියන්න අවසරයි අතිපූජනීය තපෝවනේ රත්න ස්වාමින් වහන්සේට අපගේ নমස්කාරය වේවා අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් සහිතාමත් කරුණාවෙන් මෙම ගැඹුරු දහම් කරුණු අප සියලු දෙනාටම වැටහෙන පරිදි සරලව දේශනා කරන ඔබ වහන්සේට පාදාභිවන්දනා කර පුණ්‍යානුමෝදනා කරමි මෙම උතුම් ශාසනික මෙහෙවර চিරාත් කාලයක් පහසුවෙන් කරගෙන යාමට ඔබ වහන්සේට අවශ්‍ය නිදුක් නිරෝගී කායික මානසික සුවපත් භාවය ලැබේවායි අප සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරමු. ඔබ වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලැබීමට මෙම ධර්ම දානමය මහා කුසලයේ හේතු වාසනා වේවා. තවද ඔබ වහන්සේව මෙලවට බිහි කර ශාසනයට දායාද කළ ආදරණීය දෙමාපියන් වහන්සේලාට සහ වහන්සේගේ ගුරු දේවෝත්තමයන්න් වහන්සේලාටත් මෙම ධර්ම දානමේ කුසලය අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. මෙම ධර්ම මණ්ඩපයේ දේශනාවන් කරගෙන යාමට සහාය දක්වන අපරැක්කේ පඤ්ඤාසාර ස්වාමින් වහන්සේ සුදාරක ස්වාමින් වහන්සේ සහ සුමග්ග ස්වාමින් වහන්සේ ඇතුළු සේනාසනයේ වැඩ වාසය කරන අනෙකුත් ස්වාමින් වහන්සේලා ඇතු කාර්ය මණ්ඩලයටද මෙම ධර්ම දානමය කුසලය අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. තවද මෙම ධර්ම දේශනාවන් නැවත ශ්‍රවණය කර පිටපත් කර අපහට ලබා දෙන සෝමා බාලචන්ද්‍ර මහත්මියටත් මෙම ධර්ම දානමය කුසලය අනුමෝදන් කරමි අනුමෝදන් වේවා. තවද මෙම ධර්ම දේශනාවට සම්බන්ධ වූ පින්වත් ඔබ සියලු දෙනා ඇතුළු ලෝවාසී සියලු සත්වයින්ට මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි මෙත් සිතින් ප්‍රාර්ථනා කරමු. තෙරුවන් සරණයි සියලු දෙනාටම තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් තෙරුවන් සරණයි. සරණයි පින්වත්නි හැම දිනකටම